ආයුබෝවන් දුවේ පුතේ. අපි උත්සාහ කරන්නේ අද දිනේ මේ දීලා තියෙන කාබනික පරිවර්තනය කොහොමද වඩා සාර්ථකව අඩුම පියවර සංඛ්‍යාවකින් කරන්නේ කියලා සලකලා බලන්න. බලන්න මේ බෙන්සීන් කෙනාට මේ කාණ්ඩ දෙක බැඳිලා තියෙන ආකාරය. ඒ කාණ්ඩ දෙක බැඳිලා තියෙන්නේ එකිනෙක මෙටා ස්ථානවලට. ඒක නිසා බෙන්සීන්ට දාගන්න මුල්ම කාණ්ඩය අනිත් කෙනාව මෙටා තැනට ගෙනියන්න පුළුවන් කාණ්ඩයක්. එහෙම නැත්නම් මෙටා යොමුකාරකයක් වෙන්න ඕනේ. අපි දන්නවා මේ CH2OH වගේ කෙනෙක් එකපාර දාන්නත් බෑ. OH කාණ්ඩයක් බෙන්සීන් වලයට එකපාර දාන්නත් බෑ. ඔගොල්ලෝ CH2OH එකක් බෙන්සීන් වලයට දාන්න නම් ක්‍රමේ තමයි මෙතනට ඇල්කිල් කාණ්ඩයක් දාගෙන, ඒ කියන්නේ CH3 වගේ කාණ්ඩයක් දාගෙන ඒක කාබොක්සිලික් අම්ලය දක්වා, ඒ කියන්නේ COOH දක්වා ඔක්සිකරණය කරලා පස්සේ CH2OH ඔක්සි හරණය කිරීම තමයි පහසුම ක්‍රමය. ඊට වඩා වෙනස් ක්‍රමක් තියෙනවා. නමුත් මේ පරිවර්තනයේදී මේක බොහොම පහසුයි. OH කාණ්ඩයක් බෙන්සීන් වලයකට සම්බන්ධ කළ හැකි පහසුම ක්‍රමය තමයි. OH කාණ්ඩයක් බෙන්සීන් වලයට සම්බන්ධ කළ හැකි පහසුම සහ එකම ක්‍රමය තමයි මෙතනට NO2 කාණ්ඩයක් දාලා NO2ව NH2 කරලා NH2ව ඩයිසෝනියම් ලවණි බවට පත් කරලා, එහෙම පත් කරලා හෝ නොකර OH බවට පත් කිරීම තමයි කරන්න තියෙන්නේ. ඉතින් අපි දන්නවා NO2 කාණ්ඩිකුයි CH3 කාණ්ඩිකුයි තමයි කොහොම හරි එහෙනම් මේවට දාගන්න වෙන්නේ. ඒකෙදී NO2 කාණ්ඩයක් දාගත්තන් පස්සේ ෆීඩල් ක්‍රාෆ්ට් ප්‍රතික්‍රියා කරන්න බෑ, ඇල්කිල්කරණය කරන්න බෑ. ඒ කියන්නේ NO2 කාණ්ඩය දාලා කීයටවත් NO2 කොච්චර මෙටා යොමුකාරකයක් වුණත් අපිට C3 කාණ්ඩය මෙටා තැනට ගන්න ලැබෙන්නේ නැහැ. හැබැයි අපි මුලින් C3 කාණ්ඩය දාගත්තයි කියමුකෝ. C3 කාණ්ඩේ මෙටා යොමුකාරකයක් නෙවෙයි, ඒක ඕතපැරා යොමුකාරකයක්. එතකොට C3 කාණ්ඩයේ තියෙද්දි මෙටා තැනට NO2 කාණ්ඩේ ගන්න බෑ. හැබැයි C3 කාණ්ඩෙන් අතරමැදදී හැදෙන සංයෝගයක් වෙන මෙයාව හදන්න යනකොට COOH මෙටා යොමුකාරකයක්. ඒක නිසා C3ව දාලා COOH හරි ගස්සලා පස්සේ NO2 දාලා මේ ප්‍රතික්‍රියාව කළ හැකි. මම දැන් පරිවර්තනය කරගෙන යන්නේ ඒ ඔස්සේ. එහෙනම් මම මුලින්ම බෙන්සීන් වලේ මෙන්න මෙතනට දානවා CH3 කාණ්ඩයක්. ඊට පස්සේ ඒකෙන් මෙටා යොමුකාරකයක් හරි ගස්වා ගැනීම සඳහා COOH කාණ්ඩයක් බවට මේක පත් කරනවා. ඒක පත් කරලා මට දැන් පුළුවන් වෙනවා මෙන්න මෙතනට NO2 කාණ්ඩය දාගන්න. මෙතන COOH එක තියෙද්දිම මෙන්න මෙතනට NO2 කාණ්ඩය දාගන්න පුළුවන්. දාගත්තාම මට ඔය NO2 කාණ්ඩය NH2 බවට පත් කරන්න පුළුවන්. මෙතන COOH එක තියාගෙන ඒක NH2 කරන්න පුළුවන්. නමුත් ඒක NH2 කරන්න කලින් මම මේක CH2OH කරන්න. එතකොට මෙතන NO2 කාණ්ඩය තාමත් තියෙනවා. ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේ කාණ්ඩය NH2 බවට පත් කරන්න. මේ කාණ්ඩය NH2 බවට පත් කරන්න පුළුවන්. NO2 කාණ්ඩය මෙතන CH2OH තියෙන්නේ. ඔය ආකාරයට. මෙතනින් මේ අවසාන ඵලයට යන්න පුළුවන්. සමහර විටක අපි ඔය අවසාන ඵලයට ඔහොම යන්නේ නැතුව ඩයසෝනියම් ලවණි හරහාත් යන්න ඉඩකඩක් තියෙනවා. මොකද අපි සමහර වෙලාවට මේ ප්‍රතික්‍රියාවේ NH2OH එක එකපාරම ලියන්න එච්චර කැමැත්තක් නැහැ. ඒ නිසා මෙතන CH2OH මෙතන ඩයසෝනියම් ලවණි ලියලා පොඩි ඉඩමදි වීමක් වුණා N2Cl- ඔක ලියලා උතනින් මෙතනට එන්න පුළුවන්. ඩයසෝනියම් ලවණි ලියලා ඔහොම එන්න පුළුවන්. දැන් මේවට අවශ්‍ය ප්‍රතිකාරක කවුද? අපි දන්නවා මේ ෆීඩල් ක්‍රාෆ්ට් ඇල්කිල්කරණය CH3Cl එක්ක නිර්ජල ඇලුමිනියම් ක්ලෝරයිඩ් දාන්න ඕනේ. කාබොක්සිලික් අම්ලයට ගෙනියන්න නම් මේක ආම්ලික මාධ්‍ය KMnO4 දාලා ඔක්සිකරණය කරන්න ඕනේ ඇල්කිල් කාණ්ඩේ. NO2 දාගන්න නම්
අපි දන්නවා මෙයා මිටායුම් කාරකයක් NO2 දාගන්න නම් සාන්ද්‍ර සල්ෆියුරික් සමග සාන්ද්‍ර නයිට්‍රික් දාලා රත් කරන්න ඕනේ. සාන්ද්‍ර HNO3 දාලා මේක රත් කරන්න ඕනේ. මෙතන ඔක්සිහරණයක් තමයි මෙයාව කෙරිලා තියෙන්නේ. ඒක නිසා අංක 1ට ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් දාන්න ඕනේ. 2ට ජලය දාන්න ඕනේ. ඊට පස්සේ මේ NO2 කාණ්ඩෙත් ඔක්සිහරණය කරලා NH2ට එයාව NH2ට ඔක්සිහරණය කරන්නේ අංක 1ට දාන්න ඕනේ ටින් සාන්ද්‍ර HCl. අංක 2ට දාන්න ඕනේ වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. වැඩිපුර සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් දාන්න ඕනේ. මේ NH2 එක ඩයසෝනියම් ලවණේ බවට පත් කරන්න සෝඩියම් නයිට්‍රයිට් HCl දාලා සෙල්සියස් 0 සහ 5 අතර උෂ්ණත්වයක් වගේ දැම්මනම් හොඳයි. ඩයසෝනියම් ලවණේ කරන්නේ නැතුව කෙලින්ම OH කරන්න නම් ඒත් දාන්න තියෙන්නේ NaNO2 HCl ම තමයි. හැබැයි සෙල්සියස් 10ට වඩා ඉහළ උෂ්ණත්වයක් යොදපු ගමන් මේ NH2 කාණ්ඩේ කෙලින්ම OH කාණ්ඩේ බවට පත් වෙනවා. ඒ නිසා මෙතනට ජලය පොඩ්ඩක් දාලා රත් කරන්න දෙයක් නැහැ. ඉතින් රත් කළත් කමක් නැහැ. ඩයසෝනියම් ලවණේ OH බවට පත් වෙනවා. ඔහොම තමයි ඔය පරිවර්තනය කරන්න තියෙන පහසුම ආකාරය. ඉතින් මේ වගේ තවත් පරිවර්තන වලින් හමු වෙමු. ස්තුතියි.